සීතල වුණත් අද හොඳට අවුව පායලා තියෙන දවසක්. ඉතින් මට හිතුණා හොට් චොක්ලට් ටිකක් හදාගෙන බොන්න. මේක නිකම් හොට් චොක්ලට් එකක් නෙමෙයි. දැන් ගොඩක් වෙලාවට අපි හොට් චොක්ලට් එකක් කඩෙන් අරගෙන බොනකොට හරි, ගෙදරදී හදනකොට උනත් හරි, හිතට බයයි නේද මේක අපේ ඇඟට හොඳ නෑ නේද? අපේ ඇඟේ බර වැඩි වෙයිද? ඉතින් ඒ වගේ guilty free hot chocolate එකක් තමයි අද මම හදන්නේ. ඉතින් hot chocolate එකේ healthy version එක කොහොමද හදන්නේ කියලා අද අපි බලමු. සාමාන්‍යයෙන් hot chocolate හදනකොට අපි මේ වගේ පිරිසිදු භාජනයක් ගන්න ඕනේ. මොකද අපි මේක ඩ්‍රින්ක් එකක් විදිහට නේ හදාන්නේ. ඒකට මම කොකෝ පවුඩර් මේස හැඳි දෙකක් දා ගන්නවා. ඉතින් ගොඩාක් කොකෝ පවුඩර් රසයට ආස නැත්නම් ඔයාලට මේස හැඳි එකමාරක් වගේ දා ගන්නත් පුළුවන්. ඊට පස්සේ එකට එකතු කරේ corn flour තේ හැඳි භාගයක් වගේ ප්‍රමාණයක්. මේ වගේ බිස්කට්කින් හරි හැන්දකින් හරි හොඳට මික්ස් කර ගන්න ඕනේ. අපි කිරි එකතු කරන්න කලින්. ඔන්න දැන් කිරි කෝපයක් එකතු කර ගන්නවා. කිරි එකතු කරගද්දී ඔයාලට පුළුවන් non fat milk එකතු කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන් oats milk, almond milk වගේ plant based milk වර්ග එකතු කරගන්න. ඉතින් ඉදිරියේදී කියලා දෙන්නම් almond milk, oat milk කොහොමද හදන්නේ කියලා. ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ zero calorie sweetener. artificial sweetener නෙමෙයි. natural zero calorie sweetener මේස හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. මේ zero calorie sugar කියන්නේ erythritol, monk fruit වගේ natural sweetener. aspartame, saccharin වගේ artificial sweetener නෙමෙයි. ඉතින් මේ වගේ sweetener එකක් හොයාගන්න පුළුවන් නම් ඔයාලට ලේසියෙන්ම රසවත් ආහාර ගොඩක් හදාගන්න පුළුවන් දිවැඩියාව හදාගන්නේ නැතුව. ඊළඟට natural vanilla ටිකක් එකතු කරගන්නවා. artificial vanilla නම් නොදාන තරමට හොඳයි. ඒකට මම කෝපි කුඩු ටිකක් එකතු කරගන්නවා චොකලට් රසය වැඩියෙන් ඉස්මතු වෙන්න. ඉතින් මම විස්ක් එකෙන්ම මේ විදියට හොඳින් හැඳි ගානේ උපු ද්‍රාවණයක් එනකන් රත් කරගන්නවා. දැන් මේක ටිකක් උකු වේගෙන ඉන්නේ. අපිට පුළුවන් මේක දැන් ලිප් ඔෆ් කරලා කප් එකකට දාගන්න. මේ තමයි අපි බයක් නැතුව බොන්න පුළුවන් රසම රස hot chocolate එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ හදලා රස බලන්න. හිතේ බයක් නැතුව බොනකොට තවත් රස වැඩි. ඉතින් නැවතත් මෙවැනි වීඩියෝකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම නිරෝගීමත් සුබ ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා.